ඔයා ETF claim form එකක් බාර දෙන්න යනවා නම් කලින් දිනයක් සහ වේලාවක් වෙන් කරගෙන ගිහිල්ලා රස්තියාදු වෙන්නේ නැතුව ක්ලේම් ෆෝම් එක සබ්මිට් කරන්න කැමතිද? එහෙනම් ඔයාට කරන්න තියෙන්නේ ETF website එකට ගිහිල්ලා අපොයින්ට්මන්ට් යටතේ තියෙනවා book an appointment. Book an appointment ගිහිල්ලා NIC එක ඇතුළත් කරලා ඔබේ නම ඇතුළත් කරලා ඊට පස්සේ දුරකථන අංකය ඇතුළත් කරන්න ඕනේ. දුරකථන අංකය ඇතුළත් කරාට පස්සේ ඔයාගේ දුරකථනයට එනවා OTP එකක්. ඒ OTP එක මෙතන ඇතුළත් කරලා වෙරිෆයි ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයා යන්න බලාපොරොත්තු වෙන කාර්යාලය සහ යන්න බලාපොරොත්තු වෙන අවශ්‍යතාවය මෙතන තෝරගන්න ඕනේ. ඊට පස්සේ ඔයාට යන්න පහසු දිනය සහ වේලාව තෝරගෙන බුක් අපොයින්ට්මන්ට් ක්ලික් කරන්න පුළුවන්. බුක් අපොයින්ට්මන්ට් ගියාට පස්සේ ඔයාගේ ෆෝන් එකට එනවා SMS එකක්. ඒකේ තියෙනවා ඔයාගේ අපොයින්ට්මන්ට් ඩීටේල්ස් ටික. ඒකට අදාළ දිනය සහ වේලාව බලලා ETF board එකට ගිහිල්ලා ඔයාගේ ක්ලේම් ඇප්ලිකේෂන් එක සබ්මිට් කරන්න තියෙන්නේ.